කේවල් කරන්න එපා. මොකක්ද කේවල් කරනවා කියන්නේ? ගාණ අඩු වැඩි කරන්න කතා කරන්නේ. එහෙම කරන්න එපා. don't bargain. කේවල් කරන්න එපා. don't bargain. එච්චර ලාභ නැහැ. cheap කියන්නේ අඩුයි කියන එක ලාභයි කියන එක. not so cheap කියලා කියන්නේ එච්චරටම අඩුවක් නැහැ. එච්චරටම ලාභයක් නැහැ කියන එක. මං තනියමයි හිටියේ. කාත් එක්කවත් නෙමෙයි තනියමයි හිටියේ. I was on my own. මං තනියමයි හිටියේ. I was on my own. මේ වගේ නම් වෙන්න එපා. Don't be like this. මේ කෙනා වගේ නැත්තම් මේ විදිහේ වෙන්න එපා කියන්න පුළුවන්. Don't be like this. අපි නෑයෝ. We are relatives. නෑදෑයන්ට කියන්නේ relatives කියලා. We are relatives. අපි නෑදෑයෝ. වෙලාව 7:30. මේ වෙලාවක් ගැන සඳහන් කරන්නේ වෙලාව 7:30. It's 7:30. වෙලාව 7:30. It's 7:30. මේක අරකට වඩා හොඳයි. This is better than that. මේක අරකට වඩා හොඳයි. This is better than that. ඇති. ඇති කියන්නේ මොකක් හරි දැන් ඇති කියන එක that's enough. මේ ඇති. That's enough. එයා තමයි එකම කෙනා. He is the only one. එයා තමයි එකම කෙනා. He is the only one. ඒක නම් හුඟක් අවුල්. That's awful. ඒක නම් පට්ටම අවුල්. That's awful. ඒක ඔයාට බාරයි. ඒ කියන්නේ ඔයා තමයි ඒක කරන්න ඕන. ඔයා මත තමයි ඒක තීරණය වෙන්නේ. It's up to you. ඒක ඔයාට බාරයි. It's up to you. මොනතරම් නින්දිත ක්‍රියාවක්ද? How disgraceful. මොනතරම් නින්දිතද? How disgraceful. ඒක මට මතක් කරලා දෙන්න. Remind it to me. ඒක මට මතක් කරන්න. Remind it to me. මෙන්න ඔයාගේ බෑග් එක. Here is your bag. මේ තියෙන ඔයාගේ බෑග් එක. Here is your bag. 6:30 වෙලාවක් ගැන කියන්නේ it's 6:30. ඒක එයාගේ පළවෙනි දවස. It's her first day. ඒක එයාගේ පළවෙනි දේ එක. It's her first day. ඒක තියෙන්නේ පළවෙනි තට්ටුවේ. That's on the first floor. ඒක තියෙන්නේ පළවෙනි තට්ටුවේනේ. That's on the first floor. lift එක තියෙන්නේ අර එහෙම නැත්නම් අරහේ තමයි lift එක තියෙන්නේ. The lift is over there. lift එක තියෙන්නේ අරහේ. The lift is over there. මොකක්ද address එක ඔයාගේ? What's your address? මොකක්ද ඔයාගේ address එක? What's your address? ඇතුළට එන්න එපා. Don't come in. ඇතුළට එන්න එහෙම එපා. Don't come in. මේක මගේ එක. This is my one. මේ තියෙන්නේ මගේ එක. This is my one. ඔයාව හම්බෙච්ච එකට මට සතුටුයි. Pleased to meet you. ඔයා හමු වුණ එක මට මාරම සතුටක්. Pleased to meet you. එයා ලන්ඩන් වල ඉන්නේ. He is in London. එයා ඉන්නේ ලන්ඩන් වල. He is in London. මේ ඉන්නේ කපිල. ඔයාට ඕන කෙනෙක්ව හඳුන්වා දෙන්න පුළුවන් මේ විදිහට. This is කපිල. මේ ඉන්නේ කපිල. කවුද ඒ ගෑණි? Who's that woman? කවුද ඒ ගෑණි? Who's that woman? එයා හුඟක් ලස්සනයි. She's very pretty. එයා මාරම ලස්සනයි හුඟක් ලස්සනයි. She's very pretty. තේද කෝෆිද? ඔයා බොන්නේ තේද කෝපිද කියලා මේ අහන්නේ. tea or coffee? ඔයා බොන්නේ තේද කෝපිද? tea or coffee? ඔව් මාත් දන්නවා. Yes, I also know. ඔව් මාත් දන්නවා. Yes, I also know. මං අයින් වෙන්න ඕන. I must be off. ඔව් මං අයින් වෙන්න ඕනේ. I must be off. ඒක තියෙන්නේ දෙකට කාලක් තියලා. That's at 1:45. ඒක තියෙන්නේ දෙකට කාලක් තියලා මේ වෙලාවක් ගැන කියන්නේ. That's at 1:45. මට වචනයක් කතා කරන්න පුළුවන්ද? Can I have a word? මට එක වචනයක් කතා කරන්න පුළුවන්ද? Can I have a word? මේක අදහසක් විතරයි. That's an idea only. එක අදහසක් විතරයි. That's an idea only. වෙන කවුරුවත් නැහැ. There's nobody else. වෙන කවුරුත්ම නැහැ. There's nobody else. එයා මගේ පුතා. He's my son.
එයා මගේ පුතා. He is my son. ඔයා කොනේ ඉන්න කෙරවලට වෙලා ඉන්න. You wait at the corner. ඔයා කොනට වෙලා ඉන්න. You wait at the corner. මේවා ඉන්න එකක්. One of these. මේවා ඉන්න එකක්. One of these. එයා මොන වගේද? What does he look like? එයා කොයි විදිහ කෙනෙක්ද? What does he look like? මේ ඉන්න එයා මෙන්න ඉන්නවා එයා. Here he is. මේ ඉන්න එයා. Here he is. එයා නන් නෙමෙයි. It isn't him. එයා නෙමෙයි. It isn't him. මං එහෙ ඉඳලා ආවේ. I came from there. මං එහෙ ඉඳලානේ ආවේ. I came from there. නෑ ඔයාට බෑ. No you can. නෑ ඔයාට බෑ. No you can't. කොහෙද සල්ලි තියෙන්නේ? නැත්තම් කොහෙද සල්ලි? Where's the money? කොහෙද සල්ලි? Where's the money? ඔයා හොඳින්ද? Are you all right? ඔයා හොඳින්ද ඉන්නේ? Are you all right? මොනවා හරි බිව්වොත් හොඳයි නේද? How about a drink? මොනවා හරි බිව්වොත් හොඳයි නේද? How about a drink? මම මෙහෙ නෙමෙයි ඉන්නේ. I'm not here. මම මෙහෙ නෙමෙයි ඉන්නේ. I'm not here. ඒක තමයි ඊළඟ එක. That's the next one. ඒක තමයි ඊළඟට තියෙන්නේ. That's the next one. ඒකේ රස පොඩ්ඩක් බලන්න. Taste it. ඒකේ රහ බලන්න. Taste it. කිසිම උත්තරයක් නැහැ. No reply. උත්තරයක් නැහැ. No reply. මට ඒකට වියදම් කරන්න විදිහක් නැහැ. නැත්තම් මට ඒකට වියදම් කරන්න බෑ. I can't afford that. මට ඒකට වියදම් කරන්න බෑ. I can't afford that. එයාට මාව ඕනේ නෑනේ. He doesn't need me. එයාට මාව ඕනේ නෑ. He doesn't need me. ඔව් අනිවාර්යෙන්ම. Yes, definitely. ඔව් අනිවාර්යෙන්ම. Yes, definitely. හැම දෙයක්ම දුරින් තියෙන්නේ. Everything is too far away. හැම දෙයක්ම ඈතින් තියෙන්නේ. Everything is too far away. මේක එයාගේ කාමරේ. මේ තියෙන්නේ එයාගේ කාමරේ. This is his room. මේක එයාගේ කාමරේ. This is his room. ගාන ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් ගාන මුදල අවුලක් නැහැ. The price doesn't matter. ගාන ප්‍රශ්නයක් නැහැ. The price doesn't matter. මොකක්ද ඔයා ඇඳන් ඉන්නේ? What are you wearing? ඔයා මොකක්ද ඇඳන් ඉන්නේ? What are you wearing? එයා ඒක දෙපාරක් කළා. She did it twice. එයා ඒක දෙපාරක් කළා. She did it twice. ඔයාට මේ වගේ වැඩ කරන්න බෑ. You can work like this. ඔයාට මේ විදිහට වැඩ කරන්න බෑ. You can work like this. ඒත් ඔයා නිදාගෙනනේ හිටියේ. But you were asleep. ඒත් ඔයා නිදාගෙන හිටියේ. But you were asleep. ඒක තාමත් ලොක් කරලා තියෙන්නේ. That is still locked. ඒක තාමත් ලොක් කරලා තියෙන්නේ. That is still locked. එයා හරි මං හරි යන්න ඕනි. Either she goes or I go. එක්කෝ එයා හරි නැත්නම් මං හරි යන්න ඕනි. Either she goes or I go. බය වෙන්න එපා. Don't be scared. බය වෙන්න එපා. Don't be scared. මට ඔයා එක්කයි ඉන්න ඕනි. I want to stay with you. මට ඔයා එක්ක ඉන්න ඕනි. I want to stay with you. ඔයා බේත් ගත්තද? Did you take medicine? ඔයා බේත් ගත්තද? Did you take medicine? ඉන්න මං ඔයාව ගන්නම්. Wait, I'll pick you up. ඉන්න මං ඔයාව ඇවිල්ලා ගන්නම්. Wait, I'll pick you up. මට මේක තවත් කරන්න බෑ. I can't do this anymore. මට මේක තවත් කරන්න බෑ. I can't do this anymore. එයා ගැන කතා කරන්න එපා. Don't talk about him. එයා ගැන නම් කතා කරලා වැඩක් නෑ. Don't talk about him. ඒක ගොඩාක් වැඩි. නැත්තම් ගණන් වෙන්නේ නැත්තම් ඒ දේ වැඩි කියලා අපිට කියන්න පුළුවන්. That's too much. ඒක ගොඩක් වැඩි ඕනවට වැඩි. That's too much. ඔයා හොඳින් වගේ පේන්නේ නැහැ. ඔයා අවුලෙන් වගේ පේන්නේ. You don't look well. ඔයා හොඳින් වගේ නෙමෙයි පේන්නේ. You don't look well. ඔයාට තේරෙන්නේ නැද්ද මේක? Don't you understand? ඔයාට තේරෙන්නේ නැද්ද? Don't you understand? එයාට ඔයා වගේ වැඩ කරන්න බෑ. She can't work like you. එයාට බෑ ඔයා වගේ වැඩ කරන්න. She can't work like you. අපිට බෑනේ. We can't. අපිට බෑ. We can't. බලන්න එහි කවුද ඉන්නේ කියලා. Look who's there. බලන්න එහි කවුද ඉන්නේ කියලා.
look who's there. මාත් ඒකමයි හිතුවේ. I thought the same thing. මාත් ඒකමයි හිතුවේ. I thought the same thing. අපිට තව ටිකක් දෙන්න. එහෙම නැත්නම් අපිට තව දෙන්න. Give us more. අපිට තව දෙන්න. Give us more. ඒක ඒ වගේ දෙයක් නෙමෙයි ඇත්තටම. It wasn't such a thing. ඒක ඒ වගේ දෙයක් නෙමෙයි. It wasn't such a thing. ඔයාට මේ සේරම මේ ඔක්කොම ඕනේද? Do you want all of this? ඔයාට මේ සේරම ඕනේද? Do you want all of this? එයා කියන්න නැති වෙයිද? Wouldn't he tell? එයා කියන එකක් නැද්ද? Wouldn't he tell? ඔයා කිව්ව ඔක්කොම ඇත්ත. ඔයා කිව්ව සේරම ඇත්ත. All you have said is true. ඔයා කිව්ව සේරම ඇත්ත. All you have said is true. එයාලා අපිව රවට්ටයි. They will cheat us. අපි පරිස්සම් වෙන්න ඕනේ. එයාලා අපිව රවට්ටන්න ඉඩ තියෙනවා. They will cheat us. එහෙම තමයි එයාලා. That's how they are. එයාලා එහෙම තමයි. That's how they are. ඔයා කාත් එක්කද හිටියේ? Whom did you stay with? ඔයා කාත් එක්කද හිටියේ ඇත්තටම? Whom did you stay with? මං විශ්වාස කළා ඒක. I used to believe. ඔව් මං විශ්වාස කළා. I used to believe. තව මොනවද ඉතින්? What's more? තව මොනවද? What's more? එහෙම තමයි ඒක තියෙන්නේ. That's just how it is. ඒ විදිහට තමයි ඒක තියෙන්නේ. That's just how it is. මාත් එහෙම කරන්නම්. එහෙම නැත්නම් මාත් ඒ විදිහට කරන්නම්. I'll do so. ඔව් මාත් එහෙම කරන්නම්. I'll do so. ඒක වෙනස් කරන්න බෑ. It can be changed. ඒක වෙනස් කරන්න විදිහක් නෑ. It can be changed. ඉතින් එහෙම තමයි මං කළේ. So that's how I did it. ඔව් ඒ විදිහට තමයි මං කළේ. So that's how I did. ඔයා එහෙම කියන්නේ නැද්ද? Wouldn't you say so? ඔයා ඒ විදිහට කියන්නේ නැද්ද? Wouldn't you say so? මං දන්නවා කවුද ඒක ගත්තේ කියලා. I know who took it. ඔව් මං දන්නවා ඒක ගත්තේ කවුද කියලා. I know who took it. මේක මටද? Is this for me? ඔව් මේක මටද? Is this for me? මේ තොප්පිය දාගන්න. Wear this hat. මේ තොප්පිය දාගන්න. Wear this hat. හුඟක් ගණන්. Too expensive. හුඟක් ගණන්නේ. Too expensive. මට ඔයාට කියන්න අමතක වුණා. මට සමා වෙන්න. I forgot to tell you. මට ඔයාට කියන්න අමතක වුණානේ. I forgot to tell you. එච්චර දුර නෑ. It's not far. දුර නෑ එච්චර. It's not far. මෙන්න ඔයාගෙක. Here's your one. මෙන්න ඔයාගෙක. Here's your one. ඒක නම් හුඟක් අසාධාරණයි. That's very unfair. ඒක නම් හුඟක් අසාධාරණයි. That's very unfair. මේක අවුලක් නෑ. This is okay. මේක කිසි ප්‍රශ්නයක් නෑ. This is okay. මං ඒක එළියෙන් තිබ්බා. I put it outside. මං ඒක එළියෙන් තියලා තියෙන්නේ. I put it outside. මට ඒක allergic. It's allergic to me. මට ඒක allergic. It's allergic to me. මට ඔයාව මතකයි. I remember you. මට ඔයාව මතකයි. I remember you. ඔයා හරි එයා හරි නැත්තම් ඔයා නැත්තම් එයා. You or she. ඔයා හරි එයා හරි. You or she. මටත් භාගයක් ඕනි. I also want a half. මටත් භාගයක් ඕනේ. I also want a half. ඒක මොකක් වෙයිද? What will it be? ඒක මොනවා වෙයිද? What will it be? මොනවද විකුණන්න තියෙන්නේ? What's on sale? මොනවද විකුණන්න තියෙන්නේ? What's on sale? මේක නම් හුඟක් ලොකුයි. This is too big. මේක නම් මාර ලොකුයි. This is too big. මේක නම් හුඟක් පොඩි. This is too small. මේක නම් චුට්ටක් පොඩි. This is too small. ඒවා කීයද? How much are they? ඒවා කීයද? How much are they? ඒ ගානමයි වෙනස් වෙන්නේ නැහැ. ඒ ගානමයි same price. ඒ ගානමයි same price. ඒක තේරුම් ගන්න බෑ. It can be understood. ඒක තේරුම් ගන්න විදිහක් නැහැ. It can be understood. බලමු. Let's see. බලමු. Let's see. හුඟක් කලින්. ඒ කියන්නේ හුඟක් වේල පහ. That's too early. හුඟක් වේල පහ. That's too early. එයා කමිසයක් ඇඳන් ඉන්නේ. He's wearing a shirt. එයා කමිසයක් ඇඳන් ඉන්නේ.
He's wearing a shirt. කවුද කසුන් කියන්නේ? Who's කසුන්? කවුද කසුන් කියන්නේ? Who's කසුන්? එයාට අලුත් එකක් ඕනි. She needs a new one. එයාට අලුත් එකක් ඕනේ. She needs a new one. ඔව් ඒක තමයි. Yes it is. ඔව් ඒක තමයි. Yes it is. TV එක වැඩ නැහැ. TV doesn't work. ඔව් TV එක වැඩ නැහැ. TV doesn't work. මොන වර්ග එකක්ද? What sort of thing? මොන විදිහ එකක් නැත්තම් මොන වර්ග එකක්ද? What sort of thing? මොනවද ඔයාට පේන්නේ නැත්තේ? What can't you see? මොනවද ඔයාට පේන්නේ නැත්තේ? What can't you see? මේක ඒකම වෙන්න පුළුවන්. This could be it. මේක ඒක වෙන්න පුළුවන්. This could be it. එයාලා මගේ මල්ලිලා. They are my brothers. එයාලා මගේ මල්ලිලා. They are my brothers. හුඟක් නෑ. It's not much. හුඟාරියක් නෑ. It's not much. මට තව දෙකක් දෙන්න. Give me two more. මට තව දෙකක් දෙන්න. Give me two more. මට එහෙම හිතෙන්නේ නෑනේ. I don't feel so. මට ඒ විදියට හිතෙන්නේ නෑ. I don't feel so. එකම වෙලාවේ. At the same time. එකම වෙලාවේ. At the same time. Don't you come. ඔයා එන්නේ නැද්ද? Don't you come. කොච්චර රස්නේද ඒක? How hot is it? කොච්චර රස්නේද ඒක? How hot is it? මේ විදියට තමයි ඒක පටන් ගත්තේ. This is how it started. මේ විදියට මේක පටන් ගත්තේ. This is how it started. ඒක තමයි එයාගේ නම. That's her name. ඒකයි එයාගේ නම එහෙනම්. That's her name. සති දෙකකට විතර කලින් 2 weeks ago. සති දෙකකට කලින් 2 weeks ago. එයාලා ඔක්කොම එයාලා හැමෝම. All of them. එයාලා හැමෝම. All of them. ඒකේ හොඳටම ලුණු වැඩි. එහෙම නැත්නම් ඒකට හොඳටම ලුණු දාලා. It was too salty. ඒකට ගොඩක් ලුණු දාලා. It was too salty. ඒ මදිනේ. That's not enough. ඒ මදි. That's not enough. ඒක මොනවා ගැනද? What's that about? ඒකේ මොනවා ගැනද නැත්නම් ඒක මොනවා ගැනද කියවෙන්නේ? What's that about? මාත් ඒකම කරන්නම්. I do the same thing. මාත් ඒ විදිහටම කරන්නම්. I do the same thing. ඒක හොඳ එකක්. That's a good one. ඒක නම් නියම එකක්. That's a good one. ඕන දවසක කතා කරන්න. Call me any day. ඕන දවසක මට කතා කරන්න. Call me any day. යන්න ලෑස්ති වෙන්න. Get ready to go. යන්න ලෑස්ති වෙන්න. Get ready to go. ඔයා හරි වෙන්නත් පුළුවන්. Maybe you are right. ඔව් ඔයා හරි වෙන්න පුළුවන්. Maybe you are right. ඒ දැන් නෙමෙයි. But not now. ඒ දැන් නම් නෙමෙයි. But not now. කරන්න ගොඩක් ලේසි. Easy to do. කරන්න ලේසිනේ. Easy to do. ඒක කරන එක අමාරුයි. Tough to do it. ඒක කරන්න අසීරුයි. Tough to do it. කොයි ස්කෝලේද? Which school? කොයි පාසලේද? කොයි ස්කෝලේද? Which school? හොරකම් කරන්න එපා. Don't steal. හොරකම් කරන්න එපා. Don't steal. හුඟක් මිනිස්සු. A lot of people. හුඟක් අය. හුඟක් මිනිස්සු. A lot of people. ඒක එහෙ තියනවා. There's that. ඒක එහෙ තියනවා. There's that. ඔයා මාව හිනැස්සුවා. You make me laugh. ඔයා මාව හිනස්සනවා. You make me laugh. මගේ කාර් එක පරණයි. My car is old. මගේ කාර් එක පරණයි. My car is old. එලවන්න අමාරුයි. It's difficult to drive. එලවන්න අමාරුයි. It's difficult to drive. මොන දේද මං ගන්න ඕනි? What thing should I get? මොකක්ද මම ගන්න ඕනේ? What thing should I get? ඔයාගේ ආගම මොකක්ද? What religion are you? ඔයාගේ ආගම මොකක්ද? What religion are you?